ඔයාලා තවමත් රසායනික පොහොරමද පාවිච්චි කරන්නේ? පොඩ්ඩක් හිතන්න. මේ විදිහට අපි අපේම පස විනාශ කරගන්නේ ඇයි කියලා. කෙමිකල් දාන්න දාන්න පස නිසරු වෙනවා වගේම වගා වියදමත් දිනෙන් දින ඉහළ යනවා. මෙන්න මේ ප්‍රශ්නයට තමයි BNF අපිට සාර්ථක විසඳුමක් ගෙනාවේ. මේ තමයි BNF liquid fertilizer. මේක නිකම්ම පෝරක් නෙවෙයි. පසට පණ දෙන ජීවයක්. හිතකර ක්ෂුද්‍ර ජීවීන් සක්‍රිය කරලා එතකොට ප්‍රතිඵලය ශක්තිමත් මුල් පද්ධතියක් සමග නිරෝගී වර්ධනයක් වගේම ඉහළ අස්වැන්නක්. අතිවිශාල පොහොර තොග අවශ්‍ය නෑ. ඉතා සුළු ප්‍රමාණයකින් වැඩි අස්වැන්නක් ගන්න පුළුවන් නිසා වියදමත් අඩුයි. පරිසර හිතකාමී වගේම ඉතාමත් ආරක්ෂිතයි. අපේ පසට විතරක් නෙවෙයි අපේ අනාගතයටත් මේක හරිම ගුණදායකයි. සොබාදහම සමග එක්ව සාර්ථක ගොවිතැනකට පිවිසෙන්න. BNF සමග ඔබේ අනාගතය අදම සරු කරගන්න.